අදත් DP Coding School සමග අලුත් නිර්මාණයක් කරන්න කියලා දෙන්න තමයි මම ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපි දන්නවා අපි ඕනම නිර්මාණයක් කරන්න කලින් code.org වෙබ් අඩවියේ අපි හදාගත්ත ගිණුමට නැත්නම් account එකට sign in වෙන්න අවශ්‍ය වෙනවා. මම කලින් account එකට sign in වෙන විදිය කියලා දුන්නා. ඒ පියවර අනුගමනය කරලා මුලින්ම account එකට sign in වෙන්න. එහෙනම් අපි අලුත් නිර්මාණයක් කරන්න පටන් ගමු. මුලින්ම start project button එක click කරන්න. site එක open වෙනකොට how it works කියන button එක click කරන්න. ඔයා ජංගම දුරකථනය භාවිතා කරන කෙනෙක් නම් rotation on කරලා ජංගම දුරකථනය තිරස්ව තියාගන්න. දැන් ඔයා Sprite Lab එකට ඇතුල් වෙනවා. දැන් Remix කියන බටන් එක ක්ලික් කරන්න. දැන් Rename කියන බටන් එක ක්ලික් කරන්න. මෙතනින් ඔයාට ඔයා කරන ප්‍රොජෙක්ට් එකේ නම වෙනස් කරලා Project 5 විදිහට නම ලබා දෙන්න පුළුවන්. Project 5 කියලා ටයිප් කරන්නේ PROJECT හිස්තැනක් තියලා 5 ටයිප් කරන්න. දැන් මෙතන තියෙන save බටන් එක ක්ලික් කරන්න. දැන් ඔයා ප්‍රොජෙක්ට් එක පටන් ගන්න ලෑස්ති.